New Year is basically a fresh start. අවුරුද්ද කිව්ව ගමන් ඕගලන්ට කෙලින්ම ඔලුවට එන්නේ මොකද්ද? මට නම් එන්නේ කෑම. මරුත්තු නිර්ගාල නෑවහම එයාලගේ පව් හේදනවා කියන එක. දවස් 3ක ෆෙස්ටිවල් එකක් විදිහට තමයි ඔවුන් සමරන්නේ. Pohela Boishak තමයි බංග්ලාදේශයේ අලුත් අවුරුද්ද. This New Year festival is celebrated according to solar calendar. Aiboan, bringing you solutions to the problems of the world and the country by assembling Sri Lanka's brightest and best. This is Charana TV, Sri Lanka's #1 show of the youth, Seethala Eethala. Charana TV ඔබේ ආලින්තයට ගෙන එන සීතල ඊතල වැඩසටහන රටේ ප්‍රශ්න පිළිබඳව රටේ තරුණයින් ඔබත් එක්ක කතා කරන යුගයේ වැඩසටහන. Today we have an interesting episode. For that we have 6 beautiful speakers lined up for you. මාර්තු මාසයේ අගභාගය උදා වෙනවත් එක්කම එහෙම නැත්නම් මේ අප්‍රේල් මාසයේ පටන් ගන්නකොටම ශ්‍රී ලංකාවේ අපිට බොහොම අපූර්ව වෙනසක් දැනෙනවා. අපි හැමෝම දන්නවා මේ පරිසරයේ වෙනසත් එක්ක මේ සූර්ය සංක්‍රාන්තිය සමරන්න සූදානම් වෙන පැටපිටාව කියලා. හැබැයි සැන්ඩ්‍රෝ මේ ලංකාවේ අපිට විතරක් නෙවෙයිනේ අවුරුදු තියෙන්නේ. ලෝකයේ විවිධ රටවල් වල විවිධ ජන කොට්ටාශයන් විවිධ ගෝත්‍රිකයන් අලුත් අවුරුද්ද විවිධ විදිහට විවිධ ආකාරයෙන් සමරනවා. ඔන්න ඔය අවුරුදු සැමරීමේ අතීතය ගැන අපි හොයලා බලද්දී මුලින්ම මේ අවුරුද්ද එහෙම නැත්නම් අලුත් අවුරුද්ද කියන දේ සමරන්න පටන් අරගෙන තියෙන්නේ මීට අවුරුදු 4000කට විතර පෙර ආතුව බැබිලෝනියාවේදී. බැබිලෝනියන් ජාතිකයින් අලුත් අවුරුද්ද සමරන්නේ බොහොම වෙනස් විදිහකට. හැබැයි අපි සැනු ලංකාවට ඇවිල්ලා බලද්දී ලංකාවේ අලුත් අවුරුද්ද ඊට සාපේක්ෂව වෙනස්. අපි සූර්යා කේන්ද්‍ර කරගෙන සූර්යාගේ සංක්‍රාන්තියත් එක්ක විවිධ විදිහේ චාරිත්‍ර අපිටම ආවේනික වෙච්ච සංස්කෘතිකාංගයන් එක්ක අලුත් අවුරුදු සමරනවා. හැබැයි අද අපි සීතල ඊතල වැඩසටහනේ මේ ගෙවෙන අලුත් අවුරුදු සමයේදී කතා කරන්න සූදානම් වෙන්නේ අපේ අවුරුද්දත් එක්ක සලකලා බලද්දී ලෝකේ අනිත් රටවල් වල අවුරුදු මොන වගේද? ලෝකේ මොන වගේ රටවල්ද අවුරුදු සමරන්නේ මොන විදිහටද කියන කරුණු කාරණාවන් පිළිබඳව. ඔව් හිරන්නේ දැන් අපි සාමාන්‍යයෙන් කතා කරන්නේ අලුත් අවුරුද්දේ මේ එපිසෝඩ් එකේ අපි සාමාන්‍යයෙන් ගොඩක් විනෝදාංශෙන් අපි අපේ සංස්කෘතිය ගැන සාමාන්‍යයෙන් කතා කරන්න පුරුදු වෙලා තියෙනවා. හැබැයි දැන් මේ මීන රාශියෙන් මේෂ රාශියට යනකොට මේ ග්‍රහ මාරුවත් එක්ක අපි සාමාන්‍යයෙන් දකින්නේ අපි හිතන්නේ අපිට විතරක් තමයි මේ සිංහල සහ දෙමළ අලුත් අවුරුද්ද තියෙන්නේ කියලා. හැබැයි අපි ඇත්තටම බැලුවොත් මුළු ලෝකෙටම මේ අවුරුද්ද එනවා උදා වෙනවා. ඉතින් මේ ලෝකෙටම අවුරුද්දක් එනවද එන්නේ කොහොමද? විවිධ රටවල් වලට කොහොමද මේ බලපාන්නේ කියලා අපි අද බලන්න යන්නේ. So today we are going to be talking about how this new year, this change from the house of Pisces to the house of Aries, this beautiful astrological change, how it affects not just us, but also many countries around the world and many different cultures and the beauty of it. We'll have a look at this beautiful array of a multicultural, diverse content today in this beautiful episode. And for that purpose itself, we have the first speaker ready for us today. Let's welcome Awurudu Disara. සූර්යා මීන රාශියෙන් මේෂ රාශියට ගමන් කරන එක අපි සිංහල අලුත් අවුරුද්ද විදිහට සමරනවා. අපි දැන් අද කතා කරන්න යන්නේ කොහොමද මේ කියන එක දෙමළ ජනතාව සමරන්න කියලා. දෙමළ අලුත් අවුරුද්ද අපි පුත්තාණ්ඩු පුදුවරුදම් කියන වෙනත් නම් වලින් හඳුන්වනු ලබනවා. මේ කියන දෙමළ අවුරුද්ද සමරන්න ඇත්තටම ඉන්දියාව, ලංකාව, ඊට පස්සේ සිංගප්පූරුව, මැලේසියාව වගේ රටවල් වල ඉන්න දෙමළ ජනතාව විසින්. මේ අවුරුද්ද යෙදෙන්නේ ඇත්තටම අපි අවුරුදු සමරන දිනයටම තමයි. ඒ කියන්නේ දෙමළ
දින දර්ශනය ගැන කතා කරොත් මේකෙන දෙමළ දින දර්ශනය අප්‍රේල් මාසයේ පළවෙනි දවස විදිහට තමයි මේක සැලකෙන්නේ. හැබැයි ඉංග්‍රීසි දින දර්ශනයට එද්දී කියන්නේ අපි සාමාන්‍යයෙන් එදිනදා භාවිතා කරන දින දර්ශනයට එද්දී මේක අප්‍රේල් මාසේ 14 වෙනිදාට සමරනු ලබනවා. එතකොට අපි වගේම යාලත් නිවෙස් පිරිසුදු කරලා ඊට පස්සේ අලුත් ඇඳුම් අරගෙන කැවිලි පිළියෙල කරලා ඉවර වෙලා මේ කියන අලුත් අවුරුද්දට සූදානම් වෙනවා. හැබැයි එක විශේෂ දෙයක් වෙනවා යාලගේ කෝලම් සැරසිල්ල. ඒ කියන්නේ කෝලම් අඳිනවා අලුත් අවුරුද්දට කලින්. එතකොට මේක සිද්ධ වෙන්නේ කෝලම් අඳින්න විශේෂයෙන්ම පාවිච්චි වෙන්නේ වියලි සහල් පිටි වර්ණවත් කරන ලද වියලි සහල් පිටි තමයි භාවිතා කරන්නේ. ඊට අමතරව නූතනයේ වෙද්දී මේ කියන කෝලම් රටාව දීර්ඝ කාලයක් තියාගන්න ඕනේ නම් තීන්ත වගේ දේවල් භාවිතා කරනවා. ඊට අමතරව හුණු භාවිතා වෙනවා මේ කියන කෝලම් රටාව අඳින්න. මේක ඇත්තටම හරි වර්ණවත් සිත් ගන්නාසුළු සැරසිල්ලක් අපි දැකලා තියෙනවා. දෙමළ ජනතාව ජීවත් වෙන නිවෙස් ඉදිරියේ ගොඩක් වෙලාවට උත්සව දවස්වල මේක දැක ගන්න හම්බෙනවා. මේ තමයි ඒගොල්ලොන්ගේ අලුත් අවුරුද්දට තියෙන සූදානම් වීම. ඊට අමතරව ඒගොල්ලන්ගේ චාරිත්‍ර වාරිත්‍ර ගැන කතා කරොත් අපි වගේම පුණ්‍ය කාලය කියලා එකක් තියෙනවා. මේ කියන පුණ්‍ය කාලයේදී ඒගොල්ලෝ අපි විහාරස්ථාන වලට යනවා වගේම යාලා කෝවිලට යනවා. එතනදී ගම්බද ප්‍රදේශයක් ආශ්‍රිතව නම් කෝවිලේ සීනෝනාද වුණාට පස්සේ පවුලේ ඉන්න ඒ කියන්නේ වැඩිමල් පුද්ගලයා කියන්නේ ගොඩක් වෙලාට තාත්තා ගිහිල්ලා මේ කෝවිලෙන් මරුත්තු නීර් කියන ඖෂධීය දියරේ ලබාගෙන යනවා. මේ කියන්නේ මරුත්තු නීර් හදන්න ඇත්තටම දෙලුම් මල්, නෙළුම් මල්, ඊට පස්සේ වැටකෙයියා, බෙලි, ඊතන වගේ ඒවා දාලා ඒගොල්ලන්ගේ විශ්වාසයක් තියෙනවා මේ කියන මරුත්තු නීර් ගාලා නෑවහම ඒගොල්ලන්ගේ පව් හේදෙනවා කියලා. ඒ කියන්නේ අපි පුණ්‍ය කාලය ඊට පස්සේ කිරීතර වීම ආහාර අනුභව කිරීම ඊට පස්සේනේ අපේ හිස තෙල් ගෑම කියන කියන්නේ. නමුත් මෙයාලගේ මේ කියන පුණ්‍ය කාලය අතරතුරේදීම හිස තෙල් ගන්නවා කියන චාරිත්‍රයත් සිද්ධ වෙනවා. ඒතර ඒගොල්ලන්ගේ විශ්වාසය තමයි මේ කියන මරුත්තු නීර් ගාලා නෑවහම එයාලගේ පව් හේදෙනවා කියන එක. ඊට අමතරව අපි කිරි උතුරන වෙලාවටම එයාලත් කිරි උතුරනවා. කිරි උතුරනාට පස්සේ ආහාර අනුභවය කියන චාරිත්‍රයට එයාලා ගමන් කරනවා. එතකොට මේ කියන ආහාර අනුභව චාරිත්‍රයේදී වෙන්නේ ඒගොල්ලන්ටම විශේෂ වෙච්ච කිරිබත් එකක් තියෙනවා. අපි මේකට පොංගල් බත් කියලා කියනවා. එහෙම නැත්නම් මුරුතන් බත් කියන නම දෙනවා. මේකේ තියෙන අපි හදනවා වගේ සුදු කිරිබත් එකක් නෙවෙයි එයාලා හදන්නේ. එයාලා ඒකට මුං ඇට ඊට පස්සේ පරිප්පු විශේෂයෙන්ම උක්හකුරු වගේ දේවල් හදලා පැණි රසට තමයි මේ කිරිබත් එක හදන්නේ. ඊට අමතරව දෙමළ අවුරුදු මේසෙක කියන්නේ කැවිලි විදියට අපිට හම්බෙනවා ජාංග්‍රි, ලඩ්ඩු, කේසරි වගේ පැණි රස ඒවා. ඒ වගේම වඩේ වගේ අවුරුදු කෑම. මේ දේවල් තමයි ඒගොල්ලන්ගේ අවුරුදු චාරිත්‍ර විදිහට යන්නේ. ඊළඟට ඒගොල්ලන්ගේ අවුරුදු ක්‍රීඩා ගැන කතා කරොත් අපේ වගේ ක්‍රීඩා රාශියක් නැහැ. නමුත් තිරික්කල් රේස් ඊට පස්සේ රබන් වාදනය වගේව නැති හින්දා ඒගොල්ලන්ගේ වෙනම තියෙනවා ඒ කියන්නේ නලා එහෙම ඒවෙන් තමා තියෙන්නේ රබන් වාදනයක් නැහැ. මේ විදිහට තමා දෙමළ ජනතාව ඒගොල්ලන්ගේ අවුරුදු සමරන්නේ. ස්තුතියි මට ලබා දුන්න කාලයට. Thank you, Osadi, for telling us about the Tamil New Year. I think that was the highlight of her speech, of her telling us how these customs are actually very similar to the Sinhala customs that we celebrate with regards to it as well. Because see, it's not very far, is it, Hirane, the way we celebrate these customs? Because when we do, normally, we see the similarity, but now, today, thanks to Osadi නිසා අපි දැක්කා ඒ ඇත්තටම කොච්චරනම් සමානද කියලා. අපි ඒ විශේෂයෙන්ම මේ අපි තියෙන කිරිබත් උනාට ඒගොල්ලන්ගේ තියෙන පොංගල් බත්. ඉතින් මේ වගේ පුංචි වෙනස්කම් වුණාට අපි ඔක්කොම සමරන්නේ එකම අලුත් අවුරුද්ද කියන දේ තමයි අය අපිට කිව්වේ. ඉතින් බොහොම ස්තුතියි ඔසදී නැවතත් අපිට ඒ පණිවිඩය ලබා දුන්නට. ඔව් ඇත්තටම සෙන්ටර් මේ ලංකාවේ දමිළ ජනතාව විතරක් නෙමෙයි එතනින් එහාට ගිහලා මේ දකුණු ආසියාවේ ගොඩක් රටවල් වල දමිළ ජාතික නියෝජනය තියෙනවානේ. එතකොට මෙන්න මේ විදිහටම තමයි අපි සිංහල හින්දු අලුත් අවුරුද්ද කියලාමනේ අපි අප්‍රේල් මාසේ 14 වෙනිදා සමරන අලුත් අවුරුද්දට කියන්නේ. එතකොට ලංකාවේ දමිළ ජනතාව වගේම තමයි ලංකාවෙන් එළියට ගිහිලා ඉන්දියාව, මැලේසියාව වගේ රටවල් වල අපේ දමිළ ජනතාවත් මේ අවුරුද්ද සමරන්නේ. බොහොම විචිත්‍රවත්, බොහොම රසවත්, ඒ වගේම තමයි බොහොම
නිර්මාණශීලී අලුත් අවුරුද්දක් තමයි අපේ දමිළ ජනතාවගෙන් අපි දකින්නේ. අපි බලමු තවත් රටකට ගිහිල්ලා මොන විදිහටද ඕන් අවුරුදු සමරන්නේ කියලා. මේ අපිත් එක්ක කතා කරන්න සූදානම් වෙන්නේ මිහින් දිසිල්වා. සූර්යයා කියන්නේ මේ විශ්වයේ තියෙන හැම ග්‍රහලෝකයකටම පොදු දෙයක්. ඉතින් අපි දන්නවා the occurrence of day and night උදේ දවල් ඇති වෙන්නේ මේ සූර්යාගේ ක්‍රියාකලාපය නිසා. ඉතින් ශ්‍රී ලංකාවේ සිංහල හින්දු අලුත් අවුරුද්ද අපි සමරනවා වගේම තවත් ආසියානු රටක් වන කාම්බෝජියාවේ ඔවුන්ගේ සූර්ය නව අවුරුද්දත් ඔවුන් අප්‍රේල් 13 හෝ 14 කියන දිනයන් දෙකේ සමරනවා. චෝල් චනම් තමේ හෙවත් මහා සංක්‍රාන්ත එහෙම නැත්නම් මහා සංක්‍රාන්ති කියන සංස්කෘත භාෂාවෙන් හැදිලා එන ඒ ටර්ම් එකත් එක්ක ඔවුන් නම් කරන මේ කාම්බෝජියානු නව අවුරුද්ද ඔවුන්ගේ ඛමේර් කියන ජන කොට්ටාසය කාම්බෝජියාවේ 95%කටත් වැඩි ජනතාවකින් සෑදුම්ලත් ඛමේර් කියන භාෂාව කතා කරන ඛමේර් කියන ජන කොට්ටාසය විසින් අප්‍රේල් 13 හෝ 14 දින තමන්ගේ හාවස්ට් එක එහෙම නැත්නම් තමන්ගේ අස්වැන්න නෙලා ගැනීමේ ඒ සතුට වෙනුවෙන් ඔවුන් සමරනවා. එතකොට අපි දකිනවා අපේ අලුත් අවුරුද්ද සාමාන්‍යයෙන් පරණ අවුරුද්දෙන් පස්සේ 14 අප්‍රේල් 14 හෝ 13 කියන දවස්වල අපි අලුත් අවුරුද්ද සමරද්දී අපේ චාරිත්‍ර වෙන්නේ එකම දවසක. නමුත් මේ කාම්බෝජියාවට ගියාම අපි දකිනවා ඔවුන් එක 3-day ෆෙස්ටිවල් එකක්. එහෙම නැත්නම් දවස් 3ක ෆෙස්ටිවල් එකක් විදිහට තමයි ඔවුන් සමරන්නේ. ඔවුන්ගේ පළවෙනි දවස ඔවුන් මහා සංක්‍රාන්ති. එහෙම නැත්නම් මම අර කලින් කිව්ව මහා සංක්‍රාන්ති කියන දවසට වෙන් කරනවා. එතකොට මේ දවසේ ඔවුන් අතරම කරන්නේ end of the old year and beginning of the new year. ඒ කියන්නේ ඔවුන්ගේ පරණ අවුරුද්ද ඔවුන් නිමා කරලා ඔවුන්ගේ අලුත් අවුරුද්ද පටන් අරගෙන ඔවුන්ගේ ඒ නෙලාගත් අස්වැන්නෙන් කොටසක් තමන්ගේ ආගමට ඒ වගේම තමන්ගේ දෙවිවරුන්ට පූජා කරලා ඔවුන් ඒ හම්බෙන තමන්ගේ අස්වැන්න ඔවුන්ගේ ආගම වෙනුවෙන් ඔවුන් පූජා කරනවා. ඉතින් අපි අනිත් දේ තමයි මේ ඛමේර් කියන ජන කොට්ටාසය ශ්‍රී ලංකාවේ වගේ ශ්‍රී ලංකාවේ සිංහල ජන කොට්ටාසය වගේම බෞද්ධ ධර්ම බෞද්ධ ආගම මූලික කරගත් ජන කොට්ටාසයක්. ඉතින් ඔවුන් තමන්ගේ අලුත් ඇඳුම් ඇඳගෙන එතකොට තමන්ගේ හාවස්ට් එකෙන් කොටසක් පන්සලට ඒ වගේම දෙවියන්ට පූජා කරලා ඔවුන් තමන්ගේ ඉදිරි අවුරුද්දට ඒ අවශ්‍ය බ්ලෙසිංස් එහෙම නැත්නම් අවශ්‍ය ආශිර්වාද තමන්ගේ ආගම විසින් ලබා ගන්නවා. ඒ පළවෙනි දවසේ. එතකොට ඔවුන්ගේ දෙවෙනි දවසේ වියරක් වන්පත් නමින් හඳුන්වනවා. එදා ඔවුන් කරන්නේ තමන්ගේ ඒ හම්බ කරපු ධනය චැරිටිස් වලට. එහෙම නැත්නම් අඩු ආදායම්ලාභී පවුල් වලට, එහෙම නැත්නම් දිලිඳු ජනතාවට, තමන්ට වඩා අඩුවෙන් ආදායමක් තියෙන ජනතාවට පූජා කරලා නැත්නම් දානයක් විදිහට ලබා දීලා ඒ සතුට ඔවුන් ලබා ගන්නවා. ඒ වගේම අපි තුන්වෙනි දවසේ දිහා බැලුවොත් ඒක වෙරක් ලෝන්සක් නමින් හඳුන්වනවා. ඒ දවසේ ඔවුන් කරන්නේ ජලය එක්ක. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔවුන්ගේ බුදු පිළිම ඔවුන් ඒ තියෙන පිළිම ඔවුන් සෝදනවා. ඒ වගේම තමන්ගේ වැඩිහිටියන්ටත් ඔවුන් තරුණ ජනතාව තමන්ගේ වැඩිහිටියන්ව ස්නානය කර පිරිසිදු කරලා ඒගොල්ලෝ ඒ අවශ්‍ය සත්කාර කරනවා. එතකොට අපි මේකෙන් ලබා ගන්න ඕනේ ලොකුම ආදර්ශය තමයි මේ කාම්බෝජියානු ජනතාව වගේම අපිත් අපගේ වැඩිහිටියන්ට ඒ විදිහට ගරු සත්කාර කරලා සැලකිලි කරලා ඒ වගේම අපේ ආගම දහමත් මුල් කරගෙන එක දවසක් විතරක් නෙමෙයි මුළු මේ එළඹෙන අලුත් අවුරුද්ද පුරාවටම අපේ සියලුම වැඩ කටයුතු අපි කරගන්න ඕනේ. ඔබ සැමට සුබ අලුත් අවුරුද්දක්. කාම්බෝජියාවේ සූර්ය නව අවුරුද්ද සැන්රුමේ අපේ අවුරුද්දට බොහොම සමානයිනේ. එක ළඟින්ම යනවා. අපේ ශ්‍රී ලාංකික එහෙම නැත්නම් මේ සිංහල හින්දු අලුත් අවුරුද්දේදීත් අපි අස්වැන්න මූලික කරගෙන අස්වැන්න කේන්ද්‍ර කරගෙන තමයි අපි අලුත් අවුරුද්ද සමරන්නේ. අප්‍රේල් මාසේ කියන්නේ ගස් කොළන් පළ බර වෙලා ඇත්තටම මේ බොහොම සෞම්‍ය පරිසරයක්නේ අපි ලංකාව ඇතුලේ දකින්නේ. මට මේ මිහින් කියපු විදිහට සැන්රු මේ කාම්බෝජෙත් මැවිලා පෙවුනේ විදිහට බොහොම ආගමික වටපිටාවක් තියෙන පරිසරයක වැඩිහිටියන්ට ගරු කරන පිරිසක් ජීවත් වෙන රටක මොන විදිහටද අලුත් අවුරුද්ද සමරන්නේ කියන දේ පිළිබඳව තමයි මිහින් අපිත් එක්ක කතා කරේ. ඇත්තටම කාම්බෝජියාව කියන රට අපි මෙතන සීතල ඊතල වැඩසටහනෙන් අපි මැවලා පෙන්නුවා ඔබට මෙන්න මේ විදිහටයි ඕන් අවුරුදු සමරන්න කියන දේ පිළිබඳව.
Definitely. He took us into the Southeast Asian nation of Cambodia. Now, the thing about Cambodia is that it's not always known as a rich country. It's known as one of the poorest countries in the entire world. But they are rich in their culture. That is what we can take away from this. See, even if this country is not doing well in finances in terms of that, they are really beautiful in terms of their culture. And that is what we saw with the Harvest Festival, what Mihin told us today. Their Harvest Festival is a very beautiful one that is very similar to the celebration that we also hold in our country and in some other countries as well. So I think this change is what Mihin told us. Thank you so much, Mihin, the celebration of the Khmer people. And with that, let's have a look at another country, another beautiful nation this will be spoken to us by our next speaker, Rashmika Paranavithanage. පොහෙලා බොයිෂා කිව්ව ගමන් මතක් වෙන්නේ ඔබට නම් මතක් වෙන්නේ නැහැ. මොකද මේ අපේ රටේ අපි හඳුන්වන්නේ සිංහල හින්දු අලුත් අවුරුද්ද කියලා කිව්වට පොහෙලා බොයිෂාක් තමයි බංග්ලාදේශයේ අලුත් අවුරුද්ද. ඉතින් මේ අලුත් අවුරුද්ද ගැන කතා කරොත් සාමාන්‍යයෙන් එයාලගේ අලුත් අවුරුද්ද වැටෙන්නේ අප්‍රේල් 14 හරි 15 හරි. හැබැයි මේ 2022 වසරට එයාලගේ අවුරුදු උත්සවය තියෙන්නේ අප්‍රේල් 15 වෙනිදා. මෙයාලගේ මේ අලුත් අවුරුද්දේ සූදානම් ගැන කතා කරද්දී අපිට පැහැදිලිව හඳුනා ගන්න පුළුවන් වෙනවා අපේ ලංකාවේ වගේම එයාලත් ගේ දොර අස් කරනවා, පිරිසිදු කරනවා, ලස්සන කරනවා. ඒ වගේම මෙයාලත් පරණ අවුරුද්දට ස්නානය කරනවා. මේ ස්නානය කිරීම කරන්නේ එයාලා අර ළඟ තියෙන ගඟකින් තමයි ගොඩක් වෙලාට ස්නානය කරන්නේ. ඊළඟට මෙයාලට අලුත් අවුරුද්ද දවසේදී මෙයාලා කරන්නේ අපි නම් සාමාන්‍යයෙන් නවසඳ බැලීමනේ කරන්නේ. හැබැයි මෙයාලා කරන්නේ එදා දවසේ ඉර උදාව තමයි මෙයාලා බලන්නේ. ඉතින් මේ ඉර උදාව බලලා මෙයාලා පන්සල් ගිහිල්ලා ලක්ෂ්මී දෙවියන්ට, ගණේෂ් දෙවියන්ට වැඳලා එයාලගේ මේ ලැබුවා වූ අලුත් අවුරුද්දට නිරෝගීකම, ධනය, සෞභාග්‍ය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙම ප්‍රාර්ථනා කළා මෙයාලා උදෑසන ආහාරයේ විදියට ඊටම සාම්ප්‍රදායික ආහාරයක් ගන්න. බත් ඒ වගේ මෙයාලගේ සාම්ප්‍රදායික ව්‍යංජන විශේෂයෙන් මෙයාලා මේ බැදපු මාළු තමයි ආහාරයට ගන්න. එහෙම ආහාරයට අරගෙන මෙයාලත් අපි වගේ නෑ ගම් ගිහිල්ලා යාළුවෝ හම්බ වෙලා තෑගි බෙදලා අවුරුද්ද සමරනවා. විශේෂයෙන්ම මෙයාලගේ කෑම මේස ගැන කතා කරත් අපි ආසයි කෑම මේස ගැන. අපේ අලුත් අවුරුද්ද කෑම මේසෙත් අපේට ආවේනික වෙච්ච කෑම වර්ග තියෙනවා. මෙයාලගේ තේ විදිහට කෑම වර්ග තියෙනවා. ඒව තමයි සන්දේශ්, පයේෂ්, රොසගෝලා, රස්මලයි ඒ වගේ විශේෂ ආහාර ටිකක් ඔවුන්ට මාවේනික වෙච්ච ආහාර වගයක් තියෙනවා. මේ ආහාර ටික කියද්දී අනිවාර්යයෙන්ම අපේ හිතේ අපේ මුං කැවුම් ඒව මැවෙනවා අනිවාර්යෙන් කොකිස්. ඉතින් ඒ වගේ මෙයාලගේ විශේෂයෙන්ම මේ පිරිමි අය පංජාබ් ඇඳුම අඳිද්දී ගැහණු අය හිසට මල් පළඳිනවා. මොකද මෙයාලා විශ්වාස කරනවා මල් අර සෞභාග්‍ය ගෙන දෙනවා. ඒ හින්දා මෙයාලා ගැහණු අය විශේෂයෙන් හිසේ පළඳිනවා. මෙන්න මේ වගේ සංස්කෘතියක්, මෙන්න මේ වගේ ලක්ෂණ තමයි ඔවුන්ගේ අපේ බංග්ලාදේශ සම්ප්‍රදාය තුළ අපිට දකින්න ලැබෙන්නේ. ඒ වගේම අපිට හඳුනා ගන්න පුළුවන් අපේ ලංකාවට සමාන ලක්ෂණ තමයි අපිට දකින්න ලැබෙන්නේ. ඒ වගේම ඔබට අපේ තියෙන සංස්කෘතියෙන් රැකගන්න පණිවිඩය දෙන ගමන් ඔබට ලැබුවා වූ අලුත් අවුරුද්ද සුබ අලුත් අවුරුද්දක් වේවා. ස්තුතියි. Bangladesh, a very interesting country, but an even more interesting personality that it has when it comes to the new year that they celebrate. Thank you, Rashmika, for showing us the beautiful, I think the similarity also, Hiranya, that they celebrate their new year in the same way that we do, but except they have a little bit of their Punjab clothes and the flowers, and it's much more beautiful and colorful in a way also. So I think she told us a lot of beautiful facts about it, including the fact that they also celebrate it very close to ours, just a little different because of the time difference, I believe, on the 15th of April. So thank you so much, Rashmika, for telling us about the beautiful sweets, the different types of clothes they wear, and all of these beautiful facts about the Bangladesh New Year that they celebrate. සැන්ඩ්‍ර් මේ අලුත් අවුරුද්ද කියලා කියද්දී ඔයාලට ඉස්සෙල්ලා මොකද මතක් වෙන්නේ? එකපාරට මෙන්නේ අර පාටවල් ටික නේද ඔළුවට එන්නේ. පාටවල් ටික ඒත් එක්කම තමයි කැම ටික. මම ඒ පිළිතුර තමයි බලාපොරොත්තු වෙන්නේ. අපි රශ්මිකා එක බංග්ලාදේශ අවුරුද්ද ගැන කතා කරේ. අපේ වගේම තමයි සැන්ඩ්‍ර් මේ බංග්ලාදේශෙත් බොහොම අපූර්ව රසවත්
කැවිලි වර්ග ගණනාවක් ඔවුන් මේ අවුරුද්ද වෙනුවෙන්ම සුවිශේෂී වෙච්ච කැවිලි වර්ග තමයි ඔවුන් මේ අවුරුද්ද වෙනුවෙන් සූදානම් කරන්නේ. එතනින් එහාට ගිහලා බොහොම විචිත්‍රවත් අලුත් අවුරුද්දක් තමයි බංග්ලාදේශ වැසියන් සමරන්නේ. ඒකත් මේ ආගමත් එක්ක වැඩිහිටියන් එක්ක මොන විදිහටද ඔවුන්ගේ සංස්කෘතිය අනාගත පරම්පරාවට දායාද කරන්න කියන දේ පිළිබඳව බංග්ලාදේශ අලුත් අවුරුද්දත් එක්ක අපිට කතා බහ කරන්න පුළුවන් වුණා. අපි කෙටි විරාමයකට යනවා. මේ විරාමයෙන් අනතුරුව නැවත වරක් අපි කතා කරන්නේ ලෝකයේ විවිධ රටවල අවුරුදු සමරන විදිහ. අපි නැවතත් සීතල ඊතල වැඩසටහනේ අද ස්පෙෂල් එපිසෝඩ් එකකින් ඉන්නේ. ඒ ඇවිල්ලා අවුරුදු එපිසෝඩ් එක. ඉතින් මේ අවුරුදු එපිසෝඩ් එකේ අපි කතා කර හිටියේ හිරන්නේ අපි සාමාන්‍යයෙන් දකින්නේ අවුරුදු අපි අපේ ලංකාවේ තියෙන අවුරුද්ද ගැන විතරයි කතා කරන්නේ. හැබැයි දැන් කතිකයන් 3 දෙනෙක් කතා කරා විවිධ රටවල් වල විවිධ සංස්කෘතිකවල තියෙන අලුත් අවුරුද්ද ගැන. ඉතින් තවත් ඒ වගේ විවිධ මාතෘකා ඒ විවිධ රටවල් ගැන කතා කරන්න අපි එක ලෑස්ති වෙලා ඉන්න ඊළඟට බුද්මින් අමරදිවාකර. තඩියාස් සලම්නා අයිබෝවන්. අද අපි හැමෝම කතා කරන්නේ විවිධ රටවල අවුරුදු ගැන. ඉතින් මට හිතුණා ඕගොල්ලන්ගම ඉතියෝපියාවට ට්‍රිප් එකක් ගෙනියන්න. ඉතියෝපියාවේ සමරන අවුරුද්ද තමයි එන්කුටටාෂ්. ඒ කියන්නේ ස්වර්ණාභරණ ප්‍රදානය කියන තේරුමත් එක්ක හැදුණු නමක් ඒක. ඉතියෝපියාවේ ඔවුන්ගේ අවුරුද්ද උන් සමරන්නේ සැප්තැම්බර් මාසේ. සැප්තැම්බර් 11 වෙනිදායි නැත්නම් සැප්තැම්බර් 12 වෙනිදා. ඔයගොල්ලෝ දන්නවද ඉතියෝපියාවේ කැලෙන්ඩරයක් තියෙනවා. ඒ කැලෙන්ඩරේ මාස 13ක් තියෙනවා. ඒ මාස 13න් අන්තිම මාසේ අතිරේක මාසේ තියෙන දවස් 5ක් නැත්නම් දවස් 6ක්. එතකොට දැන් අපි 2022 ඉන්නේ. නමුත් ඉතියෝපියානු කැලෙන්ඩරයකට අනුව ඒගොල්ලෝ තාම ඉන්නේ 2014. ඒගොල්ලෝ මේ අවුරුද්දේ අලුත් අවුරුද්දත් එක්ක ඒ කියන්නේ සැප්තැම්බර් මාසේ 11 වෙනිදාත් එක්ක 2015ට පියමනිනවා. දැන් සාමාන්‍යයෙන් අපි අලුත් අවුරුද්ද සමරනකොට අපි සමරන්නේ අපේ පවුලයත් එක්කනේ, අපේ නෑදෑයොත් එක්ක, අපේ යාළුවොත් එක්ක. ඉතින් ඔවුනුත් ඒ වගේ තමයි. ඔවුනුත් සමරන්නේ ඔවුන්ගේ යාළුවොත් එක්ක, ඔවුන්ගේ නෑදෑයොත් එක්ක තමයි ඔවුන්ගේ අලුත් අවුරුද්ද සමරන්නේ. ඉතින් ගොඩක් වෙලාවට දැන් අපි අලුත් අවුරුද්දේ නොනගතේ වෙලාවේ ගොඩක් වෙලාවට යන්නේ පන්සලටනේ, කෝවිලටනේ. ඉතින් ඒගොල්ලොත් ඒ වගේ අලුත් අවුරුද්ද පටන් ගත්ත ගමන් යන්නේ පල්ලියට ගිහලා යාඥා කරලා ඒ වැඩ ටික ඔක්කොම ඉවර කරලා තමයි ඔවුන්ගේ සෙලිබ්‍රේෂන්ස් වලට ඔවුන් පිටත් වෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් දැන් අලුත් අවුරුද්ද කිව්ව ගමන් ඔයගලන්ට කෙලින්ම ඔලුවට එන්නේ මොකද්ද? මට නම් එන්නේ කෑම. කිරිබත්, කැවුම්, කොකිස්, අතිරහ, එතකොට ආස්මි, ඒ වගේ දේවල්. ඒගොල්ලොන්ටත් ආවෙනික කෑම වර්ග තියෙනවා. ඉතියෝපියාවටත් ආවෙනික කෑම වර්ග තියෙනවා. කතා කරොත් එහෙම ඩෝරෝ වාට්. ඒ කියන්නේ චිකන් ස්ටූ එකක් රයිස් එක්ක සහ ෆ්ලැට් බ්‍රෙඩ් එක. ෆ්ලැට් බ්‍රෙඩ් කිව්වහම ගොඩක් වෙලාවට ඔබට හිතෙන්න පුළුවන් මේක මොකද්ද? ෆ්ලැට් බ්‍රෙඩ් කියන්නේ පැතලි පාන් නෙමෙයි. ඒකට කියන්නේ රොටියක් වගේ දෙයක්. ඉතින් දැන් කෑමක් තිබ්බනේ. එතකොට බොන්නත් මොහරි තියෙන්න ඕනේ. එතකොට ඒ දවස් වලට අලුත් අවුරුදු දවස් වලට ඉතියෝපියාවේ ඔවුන් පාවිච්චි කරන්නේ කෝපි. ඔවුන් පානය කරන්නේ කෝපි. ඉතින් සාමාන්‍යයෙන් දැන් පොඩි කාලේ දැන් මමත් දන්නවා ඔබත් දන්නවා ඕගොල්ලෝ පිගාන අරන් යනවා වෙන වෙන ගෙවල් වලට. අල්ලපු ගෙවල් වලට යනවා ගිහිල්ලා කැවිලි දෙනවා මොකක් හරි දෙයක් බලාපොරොත්තු වෙන. ඉතියෝපියාවෙත් පොඩි ළමයි ඉන්නවා. ඒගොල්ලෝ එක එක ක්‍රියාකාරකම් වල දෙනවා. පොඩි ගෑනු ළමයි ඉන්නවා. ඒගොල්ලෝ ගෙදරින් ගෙදරට ගිහිල්ලා සින්දු කියනවා. එතකොට පිරිමි ළමයි ඉන්නවා. මොකක් හරි ඇඳලා මොකක් හරි ක්‍රියේෂන් එකක් හදලා ඒගොල්ලෝ ගිහිල්ලා ගෙදරින් ගෙදරට දෙනවා. ගෙදරින් ගෙදරට දීලා ඔවුන් යම් දෙයක් ඒ ගෙදරින් බලාපොරොත්තු වෙනවා. ඉතින් දැන් මේ ඔක්කොම දේවල් කරලා තියෙනවානේ. අන්තිමට හවස් වෙලා මේගොල්ලෝ ගිනිමැලයක් ගහලා ඔක්කොම එකතු වෙලා සින්දු කියලා නටලා ඒගොල්ලන්ගේ අලුත් අවුරුද්ද ඒගොල්ලෝ සමරනවා. මං හිතන්නේ මේ දේවල් කිව්වහම මට නම් ඇත්තටම ඉතියෝපියාවට ගිහිල්ලා ඒගොල්ලොත් එක්ක අලුත් අවුරුද්ද සමරන්න හිතුණා. මම හිතනවා ගෙදරින් ඔබටත් ඉතියෝපියාවට ගිහිල්ලා අලුත් අවුරුද්ද සමරන්න හිතෙන්නේ නැති කියලා. මම හිතනවා මම මෙහෙම ඉවර කරන්නම් කියලා. අමසගනෙලෝ. බොහොම ස්තුතියි. The beautiful country that Budmin spoke to all of us was Ethiopia.
now we don't even think that Ethiopia is a country that celebrates a new year, let alone has all those beautiful food and those cultures. But Budmin, thank you so much. අපිට ඇත්තටම ඉතියෝපියාවට අපිව ගෙනිච්චා. අපි ඔළුවේ මවන් හිටපු ඉතියෝපියාවක් නෙමෙයි හැබැයි ඒ වෙනස්ම රටකට ගෙනිච්ච අපිව. ඉතින් බොහොම ස්තුතියි බුද්මින් අපි එහෙට ගෙනිච්චට. ඒගොල්ලන්ගේ තියනවලු කැලෙන්ඩර් එකක් කියන්න. ඒ මාස 13ක calendar එකක් තියෙන. හරියට මේගොල්ලෝගේ if we look at their calendar properly, we are still in 2014 and going into 2015 in September. ඉතින් මේ වගේ අමුතුම ඇත්තටම වෙනස් නේද? අපි හිතුවොත් එහෙම අපේ අලුත් අවුරුද්ද බැලුවම අපි එහෙම වෙනස්ම කාලයක් තියෙන කාලවකවානුවත් එක්ක බැලුවාම සිංහල සහ දෙමළ අලුත් අවුරුද්දත් එක්ක නැත්නම් අපි කලින් බැලුවා කැම්බෝඩියාවේ අලුත් අවුරුද්ද දැන් මේ ඔක්කොම එක්ක බැලුවම වෙනස්ම අලුත් අවුරුද්දක් තියෙන ඉතියෝපියාවේ. ඉතින් බුද්මින් බොහොම ස්තුතියි අපිව you also talked to us with their language, the native language, and reminded us how beautiful the diversity in itself brings us to. And so thank you very much, Budmin, for taking us to, reminding us to drink our coffee as well, which is something that they do during their beautiful New Year's time. ඇත්තටම සන්ඩ්‍ර මේ අපි කලින් කතිකයෝ තුදෙනත් එක්කම කතා කරේ මේ ආසියාවේ දකුණු ආසියාවේ රටවල් වල අවුරුදු සම්බන්ධයෙන් අපිට ඇත්තටම මේ මතක් වුණෙත් නැහැ ඉතියෝපියාව වගේ රටක අවුරුදු සමරනවා ඇතිද කියලා. ඉතින් කෙසේ වෙතත් ඉතියෝපියාවත් අවුරුද්ද සමරනවා. හැබැයි බොහොම අපූර්වම දේ තමයි ඕන් ලංකාවේ වගේම අපිත් අල්ලපු ගෙදරට කෑම පිඟානක් අරගෙන යනවා. ඉතින් එහා ගෙදරටත් කෑම පිඟානක් අරගෙන ගිහලා මේ මොකද්ද අපි බලාපොරොත්තු වෙන්නේ? එකිනෙකා අතර අන්‍යෝන්‍ය සුහදතාවය, තරහ මරහ මේ හිතවල තිබ්බ කහට හැමදේම අමතක කරලා දාලා අලුත් අවුරුද්දේදී මිනිස්සු විදිහට අපි අලුත් වෙලා අලුත් සිතුවිලිත් එක්ක මොන විදිහටද එකිනෙකා එක්ක සුහදව කටයුතු කරන්න කියන දේ. මෙන්න මේ ආදර්ශය ඉතියෝපියාවෙනුත් අපිට බොහොම අපූර්වවට පෙන්눔 කරනවා. බුද්මින්ගේ කතාව අපි අහගෙන හිටියා නම් බොහොම හොඳට. අපි කතා කරමු තවත් රටක් එක්ක මොන විදිහටද වුණ අවුරුදු සමරන්නේ කියලා. මේ අමන්දා බද්දවිතාන. Songkran, the Thai New Year festival. It derives from the movement of sun from one place to another in the zodiac. This New Year festival is celebrated according to solar calendar. The first day is Maha Songkran Day, the 13th of April, the day which the sun moves to the Aries in the zodiac, and the last day of the old year. 14th April is the transitional day between the new year and the old year. 15th April is the New Year Day. Songkran is rich in many traditional rituals. In this festival, in the festival day, the people wake up early in the morning for the merit making, just like us. Families wake up early in the morning and visit their temples to offer foods to the monks. They went to the temples to give offerings such as foods and to listen to the monks as they preach. Thai people are very sentimental when they come to their families and ancestral homes. As this is a festival of unity, the people here and there come to their homes to visit their loved ones and families, because paying reverence to their ancestors and families is a very important ritual and is a very important traditional rituals in Songkran festival. When we are talking about the Thai New Year festival, Songkran, the water plays a great role because it's very strongly connected with water. Visitors sprinkle clean and scented waters on the statues of Buddha in order to represent purification and good fortunes. Young people also put water on the hands of elderly relatives and friends in order to show their respect and to get the blessings for the coming new year. Thai people say, take out your water hoses and don't be afraid to get a little wet, because the Thai New Year festival is beginning with fresh water splash. People collect water to anything they have, the buckets or the squid guns, and they splash everyone in a very friendly way. Because this Thai festival is not only rich with traditional rituals, it is very good festival in fun making.
So we will talk more and more about this lovely festival in discussion round. Up to then, wish you all a very happy New Year. Sen di so bye. Thank you. සැන්ඩ්‍ර මේ අපේ ලංකාවේ සිංහල හින්දු අලුත් අවුරුදු සමරන කාලෙත් මේ අපිට ඒ කාලෙට විතරක් එළියට එන සෙල්ලම් කිහිපයක් තියෙනවා නිකන්. අපි හරිම ආසාවෙන් බලාගෙන ඉන්නවා අවුරුදු කාලේ එනකම්ම මේ ක්‍රීඩා ටික කරන්න පංචකෙළිය, ඔලින්ද දැමීම, ඔය විවිධ විදිහේ නම් වලින් විවිධ විදිහේ ක්‍රීඩා තියෙනවා. බොහොම ස්තුතියි අමන්ද අපිව අරගෙන යනවා තායිලන්තයට. තායිලන්තේ මේ අවුරුද්ද සමරන්නේ බොහොම විනෝදකාමී විදිහට. උන්ට චාරිත්‍ර වාරිත්‍ර තියෙනවා. හැබැයි එතන ඒ අවුරුදු සමරන විදිහදී උන් වැඩිපුර අවධානය එහෙම නැත්නම් උන්ගේ වැඩිපුර කාලය එහෙම නැත්නම් ඔවුන්ගේ අවධානය යොමු වෙන්නේ මේ සතුටට. එහෙම නැත්නම් මිනිස්සුන්ගේ සිත් සුවපත් කිරීමේ අරමුණෙන්. ජලයත් එක්ක උන්ට තියෙන බොහොම අන්‍යෝන්‍ය සුහදතාවයක් මේ අවුරුදු සමරන කාලය ඇතුළතදී. සෙන්ට්‍රල් විතරක් නෙමෙයි ඒක ඒ විදිහට ගත්තාම ලංකාවේ අපිට තියෙනවා මේ ජලයත් එක්ක බැඳිච්ච අවුරුදු චාරිත්‍ර වාරිත්‍ර කිහිපයක්. අපි ලිද සමග ගනුදෙනු කරනවා. පරණ අවුරුද්දට ස්නානය කරනවා. මෙන්න මේ විදිහට ගත්තාම තායිලන්තයේ අපි අතරත් බොහොම සුහද ඒ වගේම බොහොම සමානකම් තියෙනවා මේ අවුරුද්ද සමරද්දී. හොඳට ඉතින් නාල අලුත් අවුරුද්දක් කට එන්න පුළුවන් නම් ඉතින් ඇත්තටම හොඳයි. මොකද the water itself I think is the sort of the symbolism there. අලුතෙන් ඒ වතුරෙන් අපි මම හිතන්නේ නැවුම් වෙලා ඒ එන සංකල්පය තමයි මේ තායි සංකල්පය අලුත් අවුරුද්දේ තියෙන්නේ. ඉතින් බොහොම ස්තුතියි අමන්ද අපිට ඒ සංකල්පය දුන්නට ඒ ගැන කිව්වට ඒත් එක්කම along with that she also mentioned a few important things about how sentimental they are. And again, the similarities with the water also draw with the similarities that we have with them in terms of going to our homes and visiting. I think Hiranya you'd agree what එකඟ වේ මම එක මම කිව්වොත් එහෙම ගොඩක් මේ රටවල් වල දැන් අපි කතා කරපු අලුත් අවුරුදු වල ඇත්තටම සමානකම් තියෙනවා අපි හැමෝම එක්කම. විශේෂයෙන්ම මම හිතන්නේ ආසියාව විදිහට ගත්තම ඒත් එක්කම අපි ඉතියෝපියාවටත් ගියා. ඒත් ඒ වුණත් මම හිතන්නේ ගොඩක් රටවල් වල මේ සංකල්පේ අපි ඇත්තටම සමාන කම් ගොඩාක් දැක්කා. So I think we will see more similarities with the countries that we discussed, and I think we can discuss a little bit more about how this similarity and what it means for all of us, for all of you sitting there at home as well, after our final speaker is done. And our final speaker for the day is Diniti Gunasekara. When April arrives, we all get this festive feeling, and that's New Year. New Year is basically a fresh start, and it's a chapter that will be written in everyone's life newly. So all around the world, we celebrate New Year with fun and excitement. So right now, I will be disclosing you a account of details regarding the New Year in Bangladesh. So basically, in Bangladesh, they call New Year as Pohela Baikshah, which is falling on 14th and 15th of April. And also, they celebrate this festival with singers, with dancers, and with regional games, kite flying, and also reciting poems. And there will be fairs and festivities, and also in the villages when it comes to the business fields, and when it comes to the towns, the traders, and also the cities. What they do is in the business field, they close their old account book, and then they open a new account book, and the customers share sweet after coming to the shops. And also with the modernization, right now the singers in the country, the artists present new songs to the New Year to welcome the New Year, and the young white women, the women wears white saris and adorn themselves, and special programs will be conducted on TV, on newspapers, and also in the radio. So there's, when it comes to Bangladesh and also when it comes to the Sri Lanka, we can see there's no that much of differences. Most of the time, as we do, they go and visit their neighbors, their friends, their ancestors. So the same rituals, but a little bit of different coloring has been added. When it comes to the dress code, when it comes to the food, there's a difference. So I hope with the speech that I did that you got to understand the difference between the Bangladesh and Sri Lankan's festival. Thank you. Singers and dancers
and also at the same time, Dinithi showed us how beautiful the Bangladeshi New Year is. Thank you so much, Dinithi, for adding on, I would say, to what Rashmika said earlier as well with the Bangladeshi New Year. I think a little bit of a different color is what she said there. That we all entertain us, because see, with the, I think the musical festivities make a big difference, Hirane. So because we know it's the new year when the new year music turns up, and I think that is the biggest difference there, that makes the difference for us to know, hey, this is the new year time, and the music and the festivities is what she told us about. So thank you very much, Dinithi, for making sure that we know that Bangladesh also has some nice tunes. ඇතරම සැන්ඩ්‍ර මේ අලුත් අවුරුදු උදා වෙන්න හෝරා කීපයක් තියාගෙන අපි සීතල ඊතල වැඩසටහනෙත් මේ අද අවුරුද්ද ගැනනේ කතා කරන්නේ. ඒ වගේම වෙන්න ඇති බංග්ලාදේශයේ තවුන් මේ රූපවාහිනී මාධ්‍ය එහෙම නැත්නම් විවිධ මාධ්‍ය ඔස්සේ රසවින්දන වැඩසටහන එහෙම නැත්නම් මේ රසවින්දනය කියන දේ තේමා කරගෙන අර මිනිස්සුන්ගේ මනස සුවපත් කරන්න අලුත් අවුරුද්දත් එක්ක මොන විදිහටද අලුත් දේවල් අරගෙන එන්නේ කියන දේ කතා බහ කරනවා වෙන්නට පුළුවන්. ඇත්තටම බංග්ලාදේශය කියන්නේත් මේ අපිත් වගේම අපිත් එක්කම ඒ කාල පරාසය තුළදම අලුත් අවුරුද්ද සමරන බොහොම විචිත්‍රවත් විදිහට අලුත් අවුරුද්ද සමරන රටක් කියන දේ පිළිබඳව තමයි දිනිති අපිත් එක්ක කතා කරේ. අපි බලමු මේ රටවල් එක්ක කතා කර අලුත් අවුරුද්ද මොන වගේද කියලා. ඒ වගේම තමයි අපිට අපේ අවුරුද්ද දැනෙන්නේ මොන වගේද කියලා මේ තරුණ තරුණීන් එක්ක අපි කතා කරමු. ඊට කලින් කෙටි විරාමයක් ලබාගෙන. And after that short commercial break, we are now back with a different episode of Charana TV Seethala Eethala, where we are today in the old new year of the Sinhala and Tamil New Year, celebrating here slowly going forward. Now with the New Year's, we were talking about different cultures. අපි වෙනද වගේ නෙමෙයි අද එපිසෝඩ් එක වෙනස්ම දෙයක්. මොකද අපි විවිධ සංස්කෘති, විවිධ රටවල් ගැන අපි කතා කර හිටියේ. ඉතින් මේ කතා කරන ගමන් දැන් අපි හිරන්න මම එක එකඟ වේ මං කිව්වොත් එහෙම අපි මොන රට වුණත් මේ එක වෙලාවට වැඩ කරන දේ තමයි මේ අපි සමානකමක් විදිහට අපි දකින්නේ නේද? මේ වෙලාවට ආහාර පිසිනවා, මේ වෙලාවට ලිපගිනි මොලවන ඔය එක එක දේවල්. ඉතින් මේ වෙලාවට වැඩ කිරීමේ සංකල්පේ ඇත්තරම මේ අලුත් අවුරුද්ද මේ උදාවෙන් අපිට දෙයක් මේ අපිට ඒ කියන්නේ අපි take it as a lesson. Do we not get it? Don't you think? ඔගොල්ලෝගේ speakers ලගේ ඔගොල්ලෝ මොකක්ද හිතන්නේ? මොකද normally during the New Year's time we tend to improve our punctuality in a certain way. And if you really look at it, because මම මතකයි පුංචි කාලේ වෙලාවට මේ නොනගතේ කාලේ කැවුමක් හොරගම් කරන්න ගිහිල්ලා අම්මගෙන් අහගත්තා. ඉතින් ඒ අහගෙන ඒකෙන් දැනගත්ත පාඩමක් ඉගෙන ගත්තා. හරි වෙලාවට තමයි කැවුම කන්න ඕනේ. සෙන්ඩර් මේ මම පොඩි දෙයක් එකතු කරොත් දැන් ඔය අවුරුදු උදාව එහෙම නැත්නම් නැකතක් ලැබනකොට අපිට මේ මාධ්‍ය ඔස්සේ උනත් තප්පරෙන් තප්පරයට මතක් කරලා දෙනවා. අපි වෙලාවට පටන් ගන්නවා වෙලාවට ඉවර කරනවා මේ නැකත එළඹෙන කාලය වෙනකන් අපි බොහොම නොයසිල්ලෙන් බලාගෙන ඉන්නවා. හැබැයි මේ පුරුදු පුහුණු ටික ඇයි මේ අවුරුද්ද දවසට විතරක් සීමා වෙන්නේ? අපි හරියටම වැඩ කරනවා කියන එක ඒ අවුරුද්දේ ඉතුරු දවස් 365ට අපිට අරගෙන යන්නට බැරි කියන ප්‍රශ්නේ පොදුව අපි අහලා බලමු. මම හිතන්නේ දැන් අපි වෙලාවට වැඩ කරන එක ගැන කතා කරානේ. දැන් අලුත් අවුරුද්ද විතරක් නෙමෙයි වෙලාවට වැඩ කරන එක මම හිතන්නේ මාරම ඉම්පෝටන්ට් ඕනම කෙනෙක්ගේ ලයිෆ් එකකට. ඒ කියන්නේ දැන් ගත්තොත් එහෙම කම්පැනි එකක් ගත්තත් එතකොට ළමයෙක් විතර ගත්තත් අනිවාර්යෙන් වෙලාවට වැඩ කරන අපි ඉගෙන ගන්න ඕනේ. දැන් ගොඩක් වෙලාවට බලන්න ගෙදර ඉන්න ඔබ සමහර වෙලාවට මේ ගෙදර ඉන්න ගමන් දැන් යාළුවෝ කතා කරනවා කොහේරි තැනක ඉඳලා මම මෙතන ඉඳන් මචං කතා කරන්න කියලා. එතකොට ඔයා ගෙදර නාන ගමන් කතා කරනවා මම තාම මේ එන ගමන් ඉන්නේ මම මේ බස් එකේ නැගලා ඉන්නේ. හැබැයි තාම ගෙදර ඉන්නේ. තාම හැබැයි මේ ගමන ගිහිල්ලා නැහැ. තාම ගෙදර ඉන්නේ. හැබැයි මේ ගොඩක් වෙලාවට මේ ගමන යන පටන් ගන්නත් නැහැ. අදුම ඇඳගෙනත් නැහැ. හැබැයි කියනවා මං අර එහෙම ඉන්නේ කියලා. හැබැයි එහෙම වෙන්න එපා. මොකද කාලය රංහා වටි. එතකොට අපි මේ කාලේ නාස්ති කරනවා කියන්නේ වෙලාවට වැඩ කරන්නේ නැහැ කියන තව කෙනෙක්ගේ කාලේ නාස්ති කරනවා වගේ. ඒ වගේ මම හිතන්නේ සැන්ඩ්‍රෝ කිව්වා අර මේ අර නොනගතේ වෙලාවේ අර කෙවමක් කාප ගන්න මම හිතන්නේ මටත් ඒ වගේ එක්ස්පීරියන්සස් ගොඩක් තියෙනවා. ඕනතරම් තාත්තගෙනුයි අම්මගෙනුයි ඕනතරම් අහගෙන තියෙනවා. නොනගතේ වෙලාවේ හොරෙන් කන්න ගිහිල්ලා. ඇයි මේ නොනගතේ වෙලාවෙම කණ්ඩ හිතෙන්නේ සැන්ඩර් මේ ඔය දෙන්නට මේ ප්‍රශ්නේ තියෙනවා නේ පොඩි වෙලාවක්වත් බඩගින්න ඉන්න බැරිද කෑම කියන දේ මම හිතන්නේ අපි දැන් විශේෂයෙන්ම දැනුත් කතා කරා ගොඩාක් සංස්කෘතීන් වල විවිධ කෑම ආහාර ගැන
මේ ඉතින් මේ කෑම කිව්වම ඉතින් කාටවත් ඉවසිල්ලක් නැහැ. හැබැයි ඉවසිල්ල හදලා තියෙනවා. ඉතින් අපිට ඒ නැකත් කාලවලින් ඉතින් ඔයගොල්ලෝගෙත් කියන්නකෝ බලන්න මොන හරි some beautiful memories you have made with the New Year's. අර ගොඩක් වෙලාවට නොනගතේ වෙලාවට කන්න එපා කියන එක දන්න හින්දාම කන්න ඕන. එහෙම එකක් තියෙනවා. අපිට මේ විනයක් නැතිකම දර අපිට ඒක පුරුද්දක් නැතිකම දැන් එපා කියන දේම කරන්න තරුණයෝ පෙළඹෙනවා වගේ අදහසක්ද තියෙන්නේ. එතකොට මම හිතන්නේ සාමාන්‍ය එක දිගට අපි කන්න නැතුව ඉන්නේ නැහැනේ. සාමාන්‍යයෙන් ගත්තොත් දවසක් ගත්තොත් එක දිගට අපි කන්න නැතුව ඉන්නේ නැහැ. හැබැයි නොනගතේ වෙලාවේ පොඩ්ඩක් අර වැඩි කාලපාරසක් අපි කන්න නැතුව ඉන්නවා. එතකොට මම හිතන්නේ අර අපිට ඔටෝමැටිකලි ඇඟෙන් කියනවා බඩගිනිය කියලා. මම හිතන්නේ ඒක තමයි බලාගෙන ඉන්නේ නේද? ඒක මට හිතෙන තමයි අපි දැන් අපේ අලුත් අවුරුද්ද ගත්තත් කොතන ගත්තත් මේ ඩිසිප්ලින් කියන දේ අපේ චාරිත්‍ර වලින් අපිට ඒ ඩිසිප්ලින් එක පුරුදු කරනවා. එතකොට අපි දැන් අපි රටක් විදිහට ගත්තත් මම හිතන්නේ as a nation we very vitally we need discipline, right? So මම හිතනවා මේ අලුත් අවුරුදු චාරිත්‍ර වල මේ අතරම නොනගතේ කියන එක පුණ්‍ය කාලයෙන් අර කන්නේ නැතුව ඉන්න එකෙන් අපිට ඩිසිප්ලින් එකක් අපිට පුරුදු කරනවා කියලා. අපේ මනස හික්මවල මොකද අපි පුණ්‍ය කාලය කියන්නේ ඒ වෙලාවේ නොනගතේ කියන්නේ පුණ්‍ය කාලයනේ. එතකොට ඒ වෙලාවේ අර ඒ වැඩ විතරක් කළා ඒ ඩිසිප්ලින් එක හදන එකත් මම හිතනවා අලුත් අවුරුද්දේ කාර්යයක් කියලා. විශේෂයෙන්ම අර වෙලාවට වැඩ කරනවා කියන්නේ දැන් අපි මොකක් හරි ඉවෙන්ට් එකක් තියෙනවා නම් අපි ඒකට ලෑස්ති වෙන්න ඕනේ. අපි දැන් අවුරුද්ද හැම නැකතකටම ලෑස්ති වෙනවා. ඒ ලෑස්ති අපිට එදිනදා ජීවිතේ හරි අඩුයි. කියන්නේ දැන් අපි කොහේ හරි යනවා නම් අපිට ඒ අදාළ දේවල් ටික අපි ලෑස්ති කරලා තියලා අපි ඒ වෙලාවට යනවයි කියන එක ප්ලෑන් කරන්නේ නැහැ. හැබැයි ඒක අපි අලුත් අවුරුද්දේ කෙරෙන හින්දා තමයි. ඒ කියන්නේ අපි අර අලුතෙන් කිරි මුට්ටියක් ගන්නවා අපි මෙහෙම කරනවායි කියලා හිතනවා. ඒ හින්දා තමයි ඒක වෙලාවට කෙරෙන්නේ. කියන්නේ අපේ සූදානම හරි අඩුයි. කියන්නේ එදිනදා ජීවිතේදී. ඒක තියෙන්නේ අලුත් අවුරුද්දේ විතර. අපි කරන්න ඕනේ ඒක ගේන්න ඕනේ එදිනදා ජීවිතේට. නැත්නම් අර විනයක් නැති සමාජයක අපිට දියුණුවක් බලාපොරොත්තු වෙන්න බැහැනේ. ඒ වගේ සූදානම හැම එකකටම වැදගත් වෙනවා. දැන් අපි මේ දැන් එදිනෙදා ජීවිතේ සාමාන්‍යයෙන් අපි නිකන් ඉස්කෝලේ යන්න හරි ලෑස්ති වෙද්දී වුණත් එදා උදේට තමයි මේස් දෙක හොයන්නේ. එදා උදේට කියන්නේ සපතු දාන වෙලාවට තමයි මේස් දෙක හොයන්නේ. හැබැයි දැන් මේ නැකත් වෙද්දී එහෙම ළමයි එහෙම කණේව ඔක්කොම ලෑස්ති කරලා ඒ ඔක්කොම ටිකන පොත් වැඩි අම්මා තාත්තලාට උදව් කරනවා ඒවට කරන්න. අන්න ඒව ටික දිගටම තියාගෙන ඉන්නේ. අර එක දවසකට එක සීමා වෙලා වැඩක් නැහැ. ඒ අර පුරුදු කිරීම එක දවසකින් අපිට දෙන්නේ අර 365 දවස් මේක කරන්න කියලා. දැන් මම හිතන්නේ මේ විනය කියන දේ අපි ඉස්සරහට යනකොට දැන් අපි තරුණයන් විදිහට මම හිතන්නේ අනිවාර්යයෙන්ම මේ විනය ඉස්සරහට යද්දී දැන් මේක වෘත්තීය වශයෙන්ුත් බලපානවා. දැන් අපි දන්නවා අපි අපි වැඩට we go off to our jobs right after that and we අපි වැඩ අල්ලනකොට ඉතින් අපි පොත් කියවන. ඉතින් මේ ඔක්කොම විනයක් එක්ක අපේ සාමාන්‍ය ජීවිතේට එනවා නේද? මේ දැන් සාමාන්‍ය ජීවිතේට මේ විනය එනකොට එනවත් එක්කම විනය පිළිබඳව විතරක් නෙමෙයි මේ අලුත් අවුරුද්ද කියන්නේත් නේද? අපි විනෝදාංශය කියන දේත් අනිවාර්යෙන් තියෙනවා. අපි සෙල්ලම් එක විවිධ සෙල්ලම් අපි කරනවා. ඉතින් තරහ මරා තියෙනවා නම් ඉතින් කොට්ට පොර එක්ක එහෙම මේක කොට්ටෙම තරහ පිට කරගන්න. කරගන්න. ඉතින් මේ දැන් විනය හදාගන්නවා වගේම අලුත් අවුරුද්දත් එක්ක අපි මේ කෙලිසෙල්ලම් කරද්දී මොකද්ද මේ අපේ ඇයි මේ කෙලිසෙල්ලම් වලින් අපේ තරුණයන්ට විනෝදයක් එනවත් එක්කම මේ විනයත් එක්ක බැලන්ස් කරගෙන කොහොමද ඔයගොල්ලෝගේ අත්දැකීම් මොන හරි තියෙනවද? හැබැයි සන්න මම ඒකටම දෙයක් එකතු කරන්න කැමතියි. ඔය අපි දැන් කතා කරන්නේ අපේ මේ ආදි ක්‍රීඩා ටිකනේ. කියන්නේ අපේ අම්මලා තාත්තලා අපිත් එක්ක බෙදා හදාගත්ත අවුරුද්ද. හැබැයි අපේ වර්තමාන යෞවනයාගේ අවුරුද්දට එනකොට ඇත්තටම මේ ක්‍රීඩා එක්ක යෞවනයා බැඳලාද කියන ප්‍රශ්නෙත් එනවා. අපි අවුරුද්දටත් මේ ස්මාර්ට් වෙලා නේද? ස්මාර්ට් ජංගම දුරකථනය මේ තාක්ෂණයත් එක්ක නේද අවුරුද්දත් අපි ගත කරන්න කියන ප්‍රශ්නේ එනවා. ඇත්තටම ඇයි මේ අවුරුදු කාලෙටවත් අපිට අපේ ගෙදර වටපිටාවේ යාළුවෝ මිත්‍රයෝ මෙන්න මේ අයත් එක්ක මේ සෙල්ලම් කරලා එකට සුහදව ගත කරන්න බැරි නියම විනයක් සහිතව කියන ප්‍රශ්නෙත් එනවා. අපි ඒක ගැනත් කතා කරමු මේගොල්ලොත් එක්ක. මේකට පුංචි දෙයක් කියන්න කැමතියි. දැන් කියන්නේ අපි අපේ එක කාර්ය බහුලත්වයත් එක්ක ඒ වගේම දැන් අපි තරුණයෝ හැටියට අපිට සමහර වෙලාවට අපි අපේ ආච්චි අම්මලා සීයලා කරපු චාරිත්‍ර වාරිත්‍ර ඒ විදිහටම කරන්නේ නැහැනේ. අපි ඒ ස්ට්‍රික්ට්ලි ඒ විදිහටම ෆලෝ කරන්නේ නැහැ. මම කියන්නේ උනාට අපිට ඒව ඉදිරියටත් කරගෙන යන්න ඕන නම් ඉදිරියටත් අපේ ඉදිරියට එන පරම්පරාවලටත් මේ වගේ වටිනාකම පෙන්වන්න ඕන නම් මම කියන්නේ මේවා අපි
ඒක රෙස්පොන්සිබිලිටි එකක් හැටියට අපිව පවත්වාගෙන යන්න ඕනේ. කියන්නේ මොකද මේ පුංචි චාරිත්‍ර ඇතුලේ හරි ලස්සන දේවල් හැංගිලා තියෙනවානේ. ඒ කියන්නේ අපි කරන හැම චාරිත්‍රයකම චාරිත්‍රයකටත් වඩා අපි වෙලාවකට කරන චාරිත්‍රයක් අපි ඔක්කොම එකට කරනවට වඩා හරි ලස්සන ආකල්පමය දේවල් හැංගිලා තියෙනවා. මම කියන්නේ අපි ඒක මේවා අපේ රටේ සංස්කෘතිය හැටියටත් හොඳ පුරුදු හැටියට අපි ඉදිරියට කරගෙන යන්න නම් අපි අපේ ආච්චි අම්මලා සීයලා කරා වගේම අපි ඒවා නොසලකා හරින්නේ නැතුව ඒවට වටිනාකමක් දීලා මම කියන්නේ අපි වෙනදට වැඩිය වගකීමක් හැටියට අපි ඒ දේ ඉදිරියට පවත්වාගෙන යන්න කරන්න ඕනේ. මං හිතන්නේ හිරණ්‍ය අක්කා කිව්ව වගේම මං හිතන්නේ ස්මාර්ට් වෙලා මං හිතන්නේ ගොඩක් දේවල් මං හිතන්නේ දැන් ඉස්සර නම් අපේ අම්මලා තාත්තලා කියනවා අවුරුදු සැමරුවේ මෙහෙමයි සෙල්ලම් කරා එතකොට හොඳ ආච්චිලා ගෙවල් වල ගියා දැන් ගොඩක් වෙලාවට අපි අවුරුදු උත්සව බලන්නේ ටීවී එකේ නැත්තම් සමාජ මාධ්‍ය YouTube එකේ වීඩියෝ එකක් බලනවා. එතකොට ඒ වගේ ගොඩක් දේවල් තියෙනවානේ. මං හිතන්නේ අර මෙයා කිව්ව වගේම අපේ කිව්ව වගේම මං හිතන්නේ අපිටත් පුළුවන් වෙන්න ඕනේ අර ඒ දේවල් අපිට රැක ගන්න. මොකද ඒ රැකගත්තොත් විතරයි අපිට ඒවා තව පරම්පරාවකට ගෙනියන්න පුළුවන්. මොකද දැන් ගත්තොත් එimhe ටූරිසම් වගේ පැත්තක් ගත්තොත් ටූරිස්ට්ලා එනවා ලංකාවට අලුත් දේවල් එක්ස්පීරියන්ස් කරන්න. ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ දැකලා ඇති හෝටල් වල ටූරිස්ට්ලා ඇවිල්ලා මේ තරඟට පොල් ගන්නවා. එතකොට අවුරුදු කැවිලි කරනවා. ඉතින් ඒ වගේ ගොඩක් දේවල් කරනවානේ. ඉතින් මේ දේවල් රැකගත්ත හින්දා තමයි දැනට උනත් ඒගොල්ලොන්ට පුළුවන් වෙලා තියෙන්නේ මේ දේවල් ටූරිස්ට්ලාට උනත් කරන්න. හැබැයි ඉස්සරහට කරන්න ඕන නම් අපි ඒව නව පරම්පරාවට දෙන්න ඕනේ. අපිව නොකර හිටියොත් එහෙම වෙන්නේ. ඒතොර ඒගොල්ලොන්ට එක්ස්පීරියන්ස් කරන්න අලුතෙන් ටූරිස්ට්ලා ආවිල්ලා එක්ස්පීරියන්ස් කරන්න දෙයක් ලංකාවට නැති වෙනවා. විශේෂම ඔය අවුරුදු ක්‍රීඩාත් එක්කලා කියන්නේ විනෝදය විතරක්ම නෙමෙයි ඒක ඇතුලෙන් අපේ විනයත් හදනවා. ඒ කියන්නේ අපි තව කෙනෙක්ගේ මතයක් ඉවසන්නේ කොහොමද? අපි ඒගොල්ලෝ එක්ක හැසිරෙන්නේ කොහොමද? ඒ වගේ කියන්නේ මොකද ගොඩක් අවුරුදු ක්‍රීඩා තනියෙන් කරනවට වඩා කියන්නේ කණ්ඩායම් ක්‍රීඩා දැන් ඔලින්ද කෙලිය පංච දානවා වගේ ඒවා ගත්තත් ඊට පස්සේ කම්බා දිනවා වගේ ඒවා ගත්තත් ගොඩක් වෙලාවට ඒ කියන්නේ කණ්ඩායමක් එකට කොහොමද එක අරමුණකට වැඩ කරන්න කියනවා වගේ හොඳ දේවල් ඒක ඇතුලේ පුරුදු කරන. කියන්නේ ඒත් එක්කම අපිට විනෝදයක් දෙනවා. ඒත් ඒක ඇතුලේ අපිට ගොඩක් හොඳ දේවල් පුරුදු කරනවා. මට මේක කියපු ගමන් මතක් වුණේ අර දැන් නූතනේ අපි දකිනවා ඩිජිටල් විදිහට කඹෑදීම් තරඟ තියෙනවා. දැන් ඇත්තටම කොහොමද ඒක වෙන්නේ? ඩිජිටල් වෙලා. ඒක කොහොමද කරන්නේ? සාමාන්‍යයෙන් අපි අවුරුදු 20 කඹෑදීමක් කරොත් එහෙම දෙපිල බෙදලා ඇදලා දිනපු අය පෙරදී අය ඔක්කොම බදාගෙන සතුටු වෙන්නේ. දැන් ඕක කොහොමද තාක්ෂණයත් එක්ක කරන්නේ? දැන් කාලේ හැතියන්නේ Zoom. ඔව් අන්න ඒකයි. ඒ අර මං කියන්නේ තාක්ෂණයත් එක්ක යන්න ඕනේ. හැබැයි දැන් මේවා අපේ ආවේනික ඒවානේ. එතකොට ඒව ඩිජිටල් වුණාම අර ඒකෙන් අපිට දෙන ආදර්ශය අපි ගන්නෙ කොහොමද? අන්න ඒකතන ප්‍රශ්නේ එනවා. කවදාවත් මේ අර ෆිසිකලි දැන් ඔන්ලයින් එන්වයරන්මන්ට් එකේ තියෙන දේ කියන්නේ ඔන්ලයින් එන්වයරන්මන්ට් තියෙන එක හරි වෙනස්. හැබැයි ෆිසිකල් එන්වයරන්මන්ට් එකේ ගන්න තියෙන එක්ස්පීරියන්ස් එක කවදාකවත් ඔන්ලයින් එන්වයරන්මන්ට් එක කවදාකවත් කම්පෙයාර් කරන්න බෑ. එතන ෆිසිකලි අපි කඹේ නෙමෙයි අදින්නේ අපිට එතන ඇත්තටම තියෙන මේ වෙනම ආතල් එකක් අපි අපේ වචනේ අනිවාර්යෙන්. මේ අවුරුද්දත් එක්ක බොහොම සමීපව බැඳෙන වචනයක් තමයි තරුණයා තාරුණ්‍යයා කියන්නේ. මේ අවුරුද්ද බොහොම රසවත් තරුණ අපිට අපි බොහොම ආදරේ අවුරුද්දට ඒක නිසාම තමයි අද සීතල ඊතල වැඩසටහනිනුත් අපි අවුරුද්දට කලින්ම ඔබේ ආලින්දයට ඇවිල්ලා අවුරුදු ගැන කතා කරන්නට සූදානම් වුණේ. අපි අවසාන වශයෙන් මේ තරුණ තරුණයින් 6 දෙනාට මොනවද කියන්න තියෙන කියලා බලමු. ඔබට මේ අවුරුද්දට හෝරා කිහිපයකට කලින් ඇත්තටම කියන්න තියෙන්නේ අපිට හරි සංස්කෘතිකමය වටිනාකමක් තියෙන චාරිත්‍ර වාරිත්‍ර ටිකක් ඒ කියන්නේ අලුත් අවුරුද්ද එක්ක බැඳිලා තියෙන වටපිටාවක් තියෙනවා. මේ කියන වටපිටාව අපේ ඉදිරි පරම්පරාවට ගෙනහිල්ලා ඒ කියන්නේ අපිට අනන්‍ය වෙච්ච ලක්ෂණ ටික ඉදිරි පරම්පරාවට ගෙනියන්න අපි අවුරුදු හරි සතුටින් ඒ කියන්නේ අපි නිකන් ඇඳුමෙන් පැළඳුමෙන් විතරක් අලුත් වෙලා වැඩක් නැහැ. අපි ආකල්පමය වශයෙන් හරි අලුත් වෙලා හරි සුහඳව ඉදිරියට ගමන් කරන්න තමයි ඕන. මම ඒත් එක්කම ප්‍රාර්ථනා කරනවා ඔබ සැමට සුබ අලුත් අවුරුද්දක් කියලා. මම කියන්න කැමති දැන් අපි කලින් කතා කරා වගේම මේ ඩිස්කෂන් එකෙත් අපේ අලුත් අවුරුද්ද කියන දේ ඇත්තටම එක දවසකට දෙකකට සීමා වෙච්ච දෙයක් නෙමෙයි. ඒක ඇවිල්ලා ලොකු that's a whole season. ඒක ලොකු සීසන් එකක්. ඒ වගේම මේ සීසන් එකට අදාළව අපිට තියෙන චාරිත්‍ර වාරිත්‍ර ඒ වගේම කෑම බීම නැටුම් ගැයුම් මේ වගේ ක්‍රීඩා ඔය හැම දෙයක් එක්කම බැඳිච්ච මේ ශ්‍රී ලාංකික අනන්‍යතාවයම ඇත්තට ගලවන්න බැරි කොටසක් විදිහට තමයි මේ අලුත් අවුරුද්ද මම දකින්නේ. ඒ වගේම මම කියන්න කැමති අපි කතා කරා වගේම අපි මේ අලුත් අවුරුද්දේ අපිට උගන්වන පාඩම් ඒ කියන්නේ මේ කණ්ඩායමක් විදිහට වැඩ කරන එක, විනය, ඒ වගේම පංක්චුවැලිටි වෙලාවට වැඩ කරන එක මේ දේවල් අපි ඔක්කොම තාරුණ්‍ය විදිහට විශේෂයෙන් අපේ මනසේ තියාගෙන ඉස්සරහා රට වර්ණවත් කරන්න ඉස්සරහා රට දියුණුවට සෞභාග්‍යයටපත් කරන්න අපි මේ දේවල් අලුත් අවුරුද්ද කාලෙට විතරක් නෙමෙයි මුළු අවුරුද්දට වගේම දිගටම අපි මේව පවත්වාගෙන යන්න ඕනේ කියලා මම හිතනවා. සුබ අලුත් අවුරුද්දක් වේවා.
මේ අලුත් අවුරුදු යහපත් දේවල් සඳහා සිතුවිලි ඇති කරගන්න. එහෙම සිතුවිලි ඇති කරගන්න ගමන් ආදරයෙන් ඉල්ලන්නේ සතුන්ට බාධාවක් නොවන විදිහට හැසිරෙන්න. මොකද රත්විඤ්ඤ අධික ලෙස භාවිතා කිරීමෙන් සතුන්ට හානි වෙන්න පුළුවන්. ඒ මතක් කිරීමත් එක්ක ඔබට ලබන්නා වූ අලුත් අවුරුදු සුබ අලුත් අවුරුද්දක් වේවා. මං හිතන්නේ අද කතා කරපු කතාවලුත් එක්ක ගොඩක් තේරෙන්නේ නැති කොච්චර මේ ලස්සනයිද කියලා වෙන රටවල අවුරුදු සමරන විදිය. එතකොට තමන්ට තේරෙන්නේ නැති ලංකාවෙත් කොච්චර ලස්සන කල්චර් එකක් තියෙනවද කියලා. ඉතින් මේ දේවලුත් අපි ඉස්සරහට රැකගෙන අලුත් පරම්පරාවටත් මේ දේවල් රැකගෙන යන්න ඕන කියලා මම හිතනවා. ඔබට සුබ අලුත් අවුරුද්දක් වේවා. අවුරුද්ද කියන්නේ අපිට ලබා දෙන හරිම ලස්සන ෆ්‍රෙෂ් ස්ටාර්ට් එකක්. අපි විතරක් නෙවෙයි අපිට පරිසරයෙන් උනත් හදලා දෙනවා හරි ලස්සනට මේක අපේ ජීවිතේට පිළිගන්න. ඉතින් මේ දෙන ලස්සන ඇරඹුම මේ අපේ අවුරුද්ද දවස් වලින් අපිට අවුරුදු සීසන් එකේම අපිට පුරුදු කරන ලස්සන චාරිත්‍ර වාරිත්‍ර වලින් ලැබෙන දේවල් අපේ ජීවිතේට මේ සෙලිබ්‍රේෂන් එක දවසකට විතරක් සීමා නොකර ඒවා අපේ අනිත් අවුරුද්ද මුළු දවස් පුරාවටම මේ විදිහට පවත්වාගෙන යමු කියලා මම හැමෝගෙම ආදරෙන් ඉල්ලනවා. Wish you all a very happy new year. So we all around the world, we saw how these colors have been blended with each other, all the countries. As we spoke with all the countries such as Bangladesh, Thailand and all the countries. So ඉතින් මට කියන්න තියෙන්නේ මේ ලබන අවුරුද්ද අපේ සංස්කෘතිය රැකගෙන අනිකාගේ සංස්කෘතියද අගයමි තමන්ගේ චාරිත්‍ර වාරිත්‍ර ඒවා පිහිටුවමින් කටයුතු කරන්න කියලා සුබ අලුත් අවුරුද්දක් වේවා. තරුණයාට අලුත් අවුරුද්ද හරිම රසවත්. අපි එකිනෙකා සුහදව අන්‍යෝන්‍ය සුහදතාවයෙන් යුතුව අවුරුද්ද සමරනවා. ඒ අවුරුද්ද සමරන මොහොතේදී රශ්මිකා කියපු විදිහටම අපි මතක තියාගන්න ඕනේ අපේ විතරක් අවුරුදු සමරලා හරියන්නේ නැහැ. අපේ කතා කරන්නට බැරි කොටසක් ඉන්නවා. තමයි අපේ සතුන්. එහෙම නැත්නම් අපේ පරිසරය අපිත් එක්කම මේ අවුරුද්ද සමරන්න බලාගෙන ඉන්න අපේ gedara සුරතරයට ඇති කරන සත්තු වෙන්නට පුළුවන්. එහෙම නැත්නම් පරිසරයේ ජීවත් වෙන අනිත් සතුන් වෙන්නට පුළුවන්. ඔවුන් ගැනත් මොහොතකට හිතන්න. අපි රතිඤ්ඤ දල්වල අපි සතුටක් ලබනව තරුණයෝ විදිහට වැඩිහිටියෝ විදිහට දරුවෝ විදිහට. හැබැයි අපි අර අහිංසක සත්තුන්ගේ ජීවිත තර්ජනයකට ලක් කරලා නම් අපි සතුටක් ලබන්නේ. ඇත්තටම අපි මේ විඳින සතුටේ අරමුණක් තියෙනවද කියන ගැටලුව අපිට ඉස්මතු වෙනවා. තවත් හෝරා කිහිපයකින් අලුත් අවුරුද්ද එළවෙන්න තියෙන්නේ. පුංචි මතක් කිරීමක් කරන්න කැමතියි. මේ අලුත් අවුරුද්දේ අපි මෙච්චර වෙලා කතා කරපු චාරිත්‍ර වාරිත්‍ර ටික එළවෙන හෝරා කිහිපය ඇතුළතදී ඔබට අත්විඳින්නට අපි හැමෝම එකට එකතු වෙලා රටක් විදිහට සමරන්න සූදානමින් ඉන්නවා. ඒ අතරතුර අලුත් අවුරුදු උදාව සිද්ධ වෙන්නේ අප්‍රේල් මාසේ 14 වෙනිදා පූර්ව භාග 8:41ට අලුත් අවුරුදු උදා වෙනවා. ඒත් එක්කම තමයි පුණ්‍ය කාලය අප්‍රේල් මාසේ 14 වෙනි බ්‍රහස්පතින්දා පූර්ව භාග 2:17ට උදා වෙනවා. පුණ්‍ය කාලය අපර භාග 3:05 දක්වා පවතිනවා. ඒ අතරතුර ආහාර පිසීමේ නැකත යෙදෙන්නේ අප්‍රේල් මාසේ 14 වෙනි බ්‍රහස්පතින්දා පූර්ව භාග 9:05ට. අපිට ආහාර පිසින්න තියෙන්නේ රන්වන් පැහැති වස්ත්‍රාභරණයෙන් සැරසිලා ලිප ගිනි මොලවා දී කිරි මිශ්‍ර කිරිබතක් සමග ආහාර පිසීම සිද්ධ වෙන්නේ. ඒත් එක්කම තමයි වැඩ ඇල්ලීම ගනුදෙනු කිරීම සහ ආහාර අනුභවය කියන චාරිත්‍රය එළවෙන්නේ අප්‍රේල් මාසේ 14 වෙනිදා පූර්ව භාග 10:17ට රන්වන් පැහැති වස්ත්‍රාභරණයෙන් සැරසිලා නැගෙනහිර දිශාව බලා. ඉතින් මේ චාරිත්‍ර වාරිත්‍රාත් එක්ක එළඹෙන අලුත් අවුරුද්ද ඔබ සැමට සාමය සතුට පිරි සුබම සුබ අලුත් අවුරුද්දක් වේවායි අපි ප්‍රාර්ථනා කරනවා. Now, while we did talk about a lot of beautiful cultures, we have to also remember that there are a lot of animals out there who are also living beings just like us and willing to go forward in their lives without any harm. So when we do insinuate firecrackers and all these different types of festivities, please make sure that you keep it to a minimum as much as you can, because there are small living beings that are there celebrating a new year with you as well. Maybe in your homes, maybe in the streets as well. While keeping that in mind, we have to also remind you the rituals for the new year that is to be dawned very soon. The New Year's dawn is on the 14th of April at 8:41 a.m. where you will have to wear the designated color of gold and looking eastward at the same time. And you will also have a neutral time. The neutral time or the Punya Kalaya time will be from April 14th from 2:17 a.m. to 3:05 p.m. And at the same time, the other rituals of Veda Lima, Ganudenu Kirima, and also the first meal will be on the 14th of April from 10 to 17 a.m.
So make sure that you follow these beautiful customs and traditions, and at the same time take the message that we gave you today from Seethala Eethala today to look into these other rituals. Try to be with the rituals and the beautiful, I would say, cultures that you saw in these other countries, how they celebrate their New Year. Learn about these things, celebrate with them, because the most amazing power of humanity comes from our diversity. Thank you very much, and that was the wrap of this episode of Seethala Eethala. Wish you a very happy Sinhala and Tamil New Year.